ඔහුව සාධාරණ විමර්ශනයකින් තොරව ඉන්ටර්නෙට් කරේ කවුද කියලා විමර්ශනය කළා. උන්ට දඬුවම් දුන්නේ නැත්තම් සමස්ත පොලිස් දෙපාර්තමේන්තු නිලධාරි වෙනුවෙන් සහ 1.20 කෝටි ලක්ෂ ජනතාව වෙනුවෙන් අපි පොලිස් මූලස්ථානය වට කරනවා. කරුණාකරලා කියනවා IGP ට මිස්ටර් ප්‍රියන්ත වීරසූරිය, රටේ ජනතාව හැල්ලුවට ලක් කරන්න එපා. මේ රටේ පොලිස්පති මේ නිලධාරියන් හිටගත්තේ නෑ. මේ රටේ ජනතාව ඒ නිලධාරීන් හිටගත්තා. ජනතාව නිලධාරීන් හිට ගන්නකොට පොලිස් විතර සිද්ධ වුණා පොඩ්ඩක් හිට ගන්න. දැන් කියනවා මං නිවසේ නෑලු. මාර ලොජික්, මාර තර්ක, කොය උස්සන් මොන මොන ලෝයර්ලද මේ? ඒකින්ද අපි කියනවා වහාම මහ ජනතාව දෙන නියෝගයක් විදියට මහජන ආධිපත්‍යය මේ කතා කරන රටේ ජනතාව වෙනුවෙන් මේ නිලධාරියා වහාම සේවයේ පිහිටවන්න ඕන. වහාම සේවයේ පිහිටවන්න ඕන. මෙවැනි අසාධාරණ කරන්න දෙන්න බෑ. ඒකින්ද අපි කියනවා ප්‍රියන්ත, මේ ප්‍රියන්තට ගන්න කියන්න මගේ ජූනියර්, අපි අහන ජූනියර්, ඒ කියන්නේ අර කියන නීතිඥයාගේ ජූනියර් ඔය කියන ප්‍රියන්ත වීරසූරියද? වට කළ මේ රටේ ඉන්න අර ඇමතිවරයාද? දැන් බරපතල ප්‍රශ්නයක්. ඒකින්ද අපි කියනවා ජනමාධ්‍යට මේකේ යුක්ති ඉෂ්ට වෙනකම් පෙනී ඉන්න රටේ පුරවැසියෝ මේක මේ අසාධාරණ විරුද්ධව පෙළ ගැසෙන්න කියන එක අපි මේ රටේ ජනතාවට මතක් කරනවා. වීරසූරිය මතක තියාගන්න. ඔයාට මේක කරන්න වෙනවා. ඔයා කිව්වේ නැත්තම් ඉන්ටර්ඩික්ට් කරන්න කියලා. ඔයා එහෙනම් වහාම ඒ වැඩ තහනම් කරන්න කියලා ඒ කියපු නියෝගය වහාම අවසන් කරලා ඒ නිලධාරියාව වහාම සේවයේ පිහිටවන්න කියන එක අපි ප්‍රියන්ත වීරසූරියට පළ කරලා කියනවා. නැත්තම් පොල්.